හායි කොහොමද? පොඩි දවසකින් අපේ අලුත් වීඩියෝ එක වැටිච්ච නැති නිසා ඒකට හේතුව කියන්න තමයි ආවේ. මේකෙන් තමයි මෙච්චර කාලයක් වීඩියෝ එඩිට් කරේ. මේකේ HDMI ගහගෙන මේ මොනිටර් එක තමයි වැඩ කරේ. මම කොහොමද HDMI වැඩ කරන්නේ නැහැ මේකේ. I think අලුත් විකල්පයක් හොයන්න උනා. ඒක නිසා PC එකක් බිල්ඩ් කරන්න වගේ තමයි හිතුවේ. මොකද HDMI නැතුව මේකේ ඩිස්ප්ලේ එකේ පැච් තියෙනවා. කීබෝඩ් එක හරියට වැඩ කරන්නේත් නැහැ. ඉතින් මවුස් කීබෝඩ් ගහගෙන එහෙම තමයි වැඩ කළේ. කොහොම හරි HDMI වැඩ කරන්න දෙවියකින් ගොඩක් ලොකු පාඩුවක් වුණා. හදන්න try කළා හරි හදන්න බෑ කිව්වා. ඉතින් ටිකක් අමාරුයි අලුත් PC build එකකට යන්න කියලා තමයි බැලුවේ. මේ දැන් වැඩ කරන්නේ පරණ dual core machine එක. උඩ තියෙන එක. වීඩියෝ එඩිටින් වලට හිතන්නවත් බෑ ඒක. වීඩියෝ එකක් බලන්නත් බෑ හිර වෙනවා. ඉතින් දැන් මේ Windows එකේ ගහලා copy වෙන්නේ. මේකට දාලා ලැප් එකට දාලා ඒක පෙන් එකෙන් boot වෙන විදිහට හදා ගන්න ඕනේ. ඒ අතර දැන් අර ටික unbox කරලා unbox කරලා නෑ unbox කරලා shape එකේ හිමිසැරේ වැඩේ කරමු. time lapse එකක් දාලා තියන්න. වැඩ වෙන්නේ කොහොමද කියලා බලමු. මේ තියෙන මම තෝරගත්ත motherboard එක B450 කියන එක gaming plus MSI මේක තෝරගන්න හේතු වුණේ මේක inbuilt wifi තියෙනවා board එක ගොඩක් හොඳයි RAM slot 4ක් තියෙනවා ඉතින් RGB support මේක unbox එක නම් කරගන්න අමාරුයි මෙහෙම බලමු board එක මේ තියෙන පෙට්ටියේ ඉන්නේ ඒවා. MSI DVD එක motherboard drivers මේක දාන්න එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ බලමු. කොහොමද ගන්නෑ? ස්ටිකර් එක card okay photo user manual එක පොඩ්ඩක් බලන්න වෙනවා මම ගොඩ කාලෙකින් වැඩක් කළේ නෑ මේක බලන්න wifi antenna දෙක RGB support cables ටික SATA cable දෙකක් තියෙනවා IOC එක ඉතින් ඔය ටිකෙන් ටික වැඩේ කරමු අර ඉන්ස්ට්‍රක්ෂන් එක පොඩ්ඩක් බලලා ඉන්න ඕනේ කාලේ වැඩක් කරේ නෑ edit කරලා ඊට පස්සේ board එක දිග අරගමු. දිග අරගෙන සෙල්ලම board එක setting කරන්න ගාමු. කරලා නැහැ. එන්නන්න. අක්මල් දිග බලලා ඉස්සරේ assemble කරයිද. මේ තියෙන board එක.
ප්‍රොසෙසර් එක Ryzen 5 එකක් තමයි ගත්තේ. Ryzen 5 එකක් ගන්න ගොඩක් හේතුවක් උනේ මේක හයිබ්‍රිඩ් ත්‍රෙඩින් තියෙනවා Intel Core i5 මේකත් එක්ක යන එකට වඩා. ඒකේ threads තියෙන්නේ 6යි. මේක threads 12ක් තියෙනවා. ස්පීඩ් එකත් මේක තමයි ළඟදී ආපු එක. ස්පීඩ් එකත් හොඳයි. මේක තමයි ළඟදී ආපු එක. අරක ටිකක් අවුරුද්දක් පරණයි. මේ තියෙන Ryzen processor එක බලන්න ලස්සනට තියෙනවා. මේකේ දැන් තියෙන ඕන තරෝගිනෝ මෙතන ඩොට් එක. ඉන්නේ පැත්තට තමයි තියන්නේ. බලන්න. මේකේ ඩොට් එක මේකේ හරි. ඒ ඩොට් එක මෙතන පේන්න තියෙනවා රාවට වගේ. හරි අපි ඊට කතා කරමු. මේකට එන ෆෑන් එක මයි කරන නිසා මේ යුනිට් එක ගලවලා අයින් කරන්න වෙනවා. ඒක නිසා මේක අයින් කරගමු. ඉතින් මම මේක ඉන්ස්ටෝල් කළා. පස්සට මම වෝටර් කූලර් යූස් කරන්නේ නැහැ. මම කොහොමද ගේමින් වලට පාවිච්චි කරන්නේ නැහැ. එක දිගට රෙන්ඩර් වෙන්න ඕන වෙන්නේ නැති වෙයි කියලා හිතනවා. ඕන වුණොත් මේ වෝටර් කූලර් එකට මාරු වෙමු. ඒ නිසා ඒකට සපෝට් කරන මේක ගලවලා අනිත් එක දාගත්තා. නිකන් බෝඩ් එකට පින් කළේ. මේදී මම ගත්ත SSD එක මේක NVMe 610 කියන එක. මොකද 500GB Samsung එකක් යන්න ගියේ පස්සේ හිතුණා මේකක් හොඳයි කියලා. මේක ස්පීඩ් එක හොඳටම ඇති මගේ වැඩවලට. මේක එහෙනම් මේක ඉන්ස්ටෝල් කරගමු. ඉන්ස්ටෝල් කරලා මේක ආයි වීඩියෝ එකක් දෙන්නම් ඔයගොල්ලන්ට. SSD එකත් ඉන්ස්ටෝල් කරගත්තා. ඊට පස්සේ දැන් යන්න බලන්නේ ග්‍රැෆික් වලට. ග්‍රැෆික් නෙමෙයි සෝරි RAM එකට. RAM එක බලුවාම අපිට තියෙනවා පෝට් 4ක්. ඒකේ ඉන්න ඕනේ මට හිතන්නේ දෙකකටයි ලාස්ට් එකටයි. මැනුවල් එකෙන් බලලා හයි කරමු. මම ඉන්නවා පෙන්නන්න තෝරගත්ත RAM ජාති එක. ඉන්නවා තෝරගත්ත RAM එක HYPERX. HYPERX RAM එක. මේක පුළුවන් අපිට යන්න 3200 වෙනකම් පුළුවන් වෙනවද දන්නේ නැහැ. 3200 MHz වෙනකම් පුළුවන්. එයින් දෙකක් ගත්තේ දෙකක් පැක් එක. හරි මේක ඉන්ස්ටෝල් කරලා ආයි පෙන්නන්න. ඔන්න RAM දෙකක් හරි SSD එකක් හරි CPU එකක් හරි දැන් හරි ඔක්කොම දැන් තියෙන්නේ මේක කේසින් එකට මවුන්ට් කරගන්න. කේසින් එකට මවුන්ට් කරන්න කලින් කේසින් එක දැන් අන්බොක්ස් කරගන්න ඕනේ. හරි කේසින් එක වැටි වටන් ගමු කින්නම්ද? දැන් තුනක් තියෙනවා. මෙතන ෆෑන් එකක් තියෙනවා. මෙතන ඩස්ට් ෆිල්ටර් එක තියෙනවා. රෙඩිට නම් හයි වෙන්නේ නැති නිසා ඒක ඉච්චර අවුලක් නෑ. ඒවා ඩස්ට් ෆිල්ටර් එක තියෙනවා. ඩස්ට් ෆිල්ටර් සනමන ඔක්කොම තියෙනවා. දැන් අපි පැනල් ටික ගලව ගමු. ඒක හොඳයි. restart button එක restart mic එක mic port jack mic port එක headphone port එක power button එක 3.0 USB port එක 3.0 දෙකක් තියෙනවා මෙතන. අර කියන්නේ 0.2 දෙකක් තියෙනවා. හරි shield එක අයින් කරමු. මේ පැත්ත tempered එහා පැත්ත back එකක් තියෙනවා. tempered එක අයින් කරලා back එකත් අයින් කරලා දෙන්නන්න. මෙතන තියෙනවා RGB light contact එකයි power port එකයි USB audio port එකයි audio port එකේ audio jack එකේ channel එකේ හරි ඒ ටික ගලවලා ඉතින් සැරේ motherboard එක
සෙට් කරගෙන ඊට පස්සේ අපි වෑරින් එක කරගමු. අන්න දැන් motherboard එක නම් mount කරගත්තා. system plan එකත් දැම්මා. right. දැන් hard එකක් දාලා ඒක ටික fix කරගමු. මේක ඔක්කොම fix කරලා අන්තිමේදී පෙන්නන්න. නම් පොඩි කේබල් ටික නම් කනෙක්ට් කරගත්තා. ඊළඟට වැඩි VG එක ප්ලග් කරනවාද කියලා. ඔන්න හරි. වෙනවනේ. VG එකත් ඉන්ස්ටෝල් කරගත්තා. දැන් power supply එකට. power supply එක ඉන්ස්ටෝල් කරන්න. හන්දියන්නේ. Corsair TX 650 gold එක power efficiency එක ගොඩක් වැඩි වෙයි. ඒක නිතර තමයි ගත්තේ. ඉතින් මේක unbox කරලා pin ටික මේකට connect කරලා try එකක් දෙමු on කරගන්න. බලමු. දැන් නම් ගොඩක් වැඩ ඉවරයි. තාම කේබල් ටික කැපුවේ නැහැ. දැන් එකපාර first boot එක දීලා බලන්න තියෙන්නේ දැන්. ඔක්කොම හරි. nice and clean එකට තියෙනවා. බලමු. first boot එකට ready කරන්නේ. බලමු. මේද කිය. motor ආවා. Video එක පොත්ිනවා. button on කරනවා. මේ තියෙන්නේ මහසියලා හදපු PC එක. අලුතෙන් හදපු මගේ workstation එක. ඉස්සරහට මේකේ තමයි ඉතින් වීඩියෝ එඩිට් වෙන්නේ. මම මේ වීඩියෝ එකත් පළවෙනිම තමයි මේක එඩිට් කරන්න යන්නේ. බලමු කොහොමද වෙන්නේ කියලා.